ආයුබෝවන් සුබ දවසක් මහගෙදර YouTube නාලිකාව බලන සියලුම දෙනාට දිනපතාමත් අඩුවට ගේ දොර ඉඩකඩම් බලන ඔක්කොටම අදත් අරගෙන ආවා අඩුවට විකිණෙන පදිංචි විය හැකි මට්ටමේ නිවසක විස්තරයක්. මෙම නිවස පිහිටලා තියෙන්නේ ගම්පහ දිස්ත්‍රික්කයේ දිවුලපිටිය ප්‍රදේශයේ. ඉඩමේ භූමි ප්‍රමාණය පර්චස් 5ක් වෙනවා. එක් නිදන කාමරයක්, සාලයක්, ඒ වගේම කුස්සියක් තියෙනවා. විදුලිය ලබා ගන්න රුපියල් 50,000ක මුදලක් පමණක් තව යට කරන්න ඕනේ කියලා තමයි හිමිකරුවන් සඳහන් කරලා තියෙන්නේ. ප්‍රධාන බස් පාර, ඒ කියන්නේ මැදගම් පිටිය කල්එළිය ප්‍රධාන බස් පාරට කිලෝමීටර් 1ක් පමණයි දුර තියෙන මේ නිවසේ ඉඳලා ලක්ෂ 16ක් පමණයි සම්පූර්ණ මිල වෙන්නේ. දුරකථන අංකය 071 783 44 51ට අමතන්න. පිරිසිදු සින්නක්කර ඔප්පු සහිත නිවසක්, ලින් ජලයක් තියෙනවා. පදිංචි විය හැකි මට්ටම තියෙනවා. කෝල් එකක් දෙන්න 071 783 44 51 දුරකථන අංකයට මෙම නිවස සඳහා.